සුබ දවසක් යාළුවෝ හැමෝටම easy recipe with Dinu YouTube channel එකට ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඔන්න අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද chocolate pizza pocket හදාගන්නේ කියලා. ඉතින් මේක පොඩි අය ගොඩක් ආස කරන recipe එකක් වෙයි කියලා හිතෙනවා. එහෙනම් බලමු කොහොමද මේ chocolate pizza pocket හදාගන්නේ කියලා. මුලින්ම මම මේ වගේ බෝල් එකකට පාන් පිටි මෙෂරින් කප් එකක් එකතු කරගන්නවා. ඒකටම ඊස්ට් තේ හැඳි එකක් මම එකතු කරනවා. ඔයාලට ඊස්ට් වෙනුවට බේකින් පවුඩර් වුණත් ගන්න පුළුවන්. සීනි තේ හැඳි එකයි. ඒකටම ලුණු තේ හැඳි කාලක් එකතු කරලා හොඳට කලවම් කරගන්න ඕනේ. මේ විදිහට කලවම් කරගත්තට පස්සේ අපි මේකට මද රසනේ උණු වතුර ටික ටික එකතු කරලා ඩෝ එක අනා ගන්න ඕනේ. මම මේ විදිහට වතුර ටික ටික එකතු කරලා ඩෝ එක අනා ගන්නවා. ඩෝ එක අනා ගන්නකොට වතුර ගොඩක් එකපාර එකතු කරන්න එපා. එතකොට අපේ ඩෝ එක ගානට හදාගන්න බැරි වෙනවා. අපි හදාගන්න ඕනේ ඝන පිටි මෝලියක්. ඉතින් මෙන්න මේ විදිහට බෝල් එකේවත් අතේවත් ඇලෙන්නේ නැති පදමට එනකන් ඔයා ඩෝ එක හොඳට අනා ගන්න. දැන් මේක පොඩ්ඩක් පැත්තකින් තියලා අපිට අවශ්‍ය අනිත් දේවල් මොනවද කියලා මම කියන්නම්. දැන් අපිට අවශ්‍ය වෙන්නේ සාමාන්‍ය චොක්ලට් එකකුයි රටකජු ටිකකුයි විතරයි. ඔයාලට මේ වෙනුවට චොක්ලට් එකක් විතරක්ම ගන්න පුළුවන්. දැන් මේ වගේ ලෑල්ලක් උඩට පාන් පිටි ටිකක් හොඳට ඉහා ගන්න. ඊට පස්සේ අපි හදාගත්ත ඩෝ එක මේ ලෑල්ල උඩින් තියලා හොඳට තුනී කරගන්න ඕනේ. මේ විදිහට ඔයා පාන් පිටි ටිකක් ඉහලා මේක තුනී කරගන්න. ඔයාලට රෝලින් පින් එකක් නැත්නම් වතුර පුරවපු වීදුරු බෝතලයක් වුණත් අරගන්න පුළුවන්. දැන් මම මේ විදිහට ඩෝ එක තුනී කරගන්නවා. ඔයා ඩෝ එක තුනී කරගන්නකොට ගොඩාක්ම තුනීයට ඩෝ එක තුනී කරගන්න එපා. ටිකක් ඝනකම හිටින විදිහට ඩෝ එක තුනී කරගන්න. මේ විදිහට ඩෝ එක හොඳට තුනී කරගත්තට පස්සේ මම වටේ තියෙන කෑලි ටික කපලා මේක කොටුවට හදා ගන්නවා. දැන් මේ විදිහට මම මේක කෑලි දෙකට කපා ගන්නවා. දැන් මම මෙතන එක ලේයර් එකක් අයින් කරගන්නවා. දැන් අපිට අවශ්‍ය වෙන අනිත් දේ තමයි අයිස් කියුබ් ට්‍රේ එක. ඉතින් මම පොඩි අයිස් කියුබ් ට්‍රේ එකක් අරගෙන තියෙනවා අපේ පීසා පොකට් හදාගන්න. මෙන්න මේ විදිහට. දැන් අපේ ලේයර් එක මේක ඇතුලට බස්සන්න ඕනේ. මම ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ විදිහට ඔයා මේක පරිස්සමට කරගන්න. ඉතින් ලේයර් එක කැඩෙන්න දෙන්න එපා. මේ විදිහට හිමීට චොක්ලට් ටික තියාගන්න පුළුවන් විදිහට ඔයා මේම ඉඩ හදාගන්න. දැන් මම මේකට චොක්ලට්ුයි රටකජු එකතු කරගන්නවා. ඉතින් ඔයත් මේ විදිහට පරිස්සමට චොක්ලට්ුයි රටකජු එකතු කරගන්න. ඉතින් මේක ගොඩාක් රස කෑමක්. අනිවාර්යෙන් ඔයා මේක හදලා බලන්න. ගොඩක් පොඩි අයට තමයි මේ රෙසිපි එක හරියන්නේ. ඉතින් හරිම රසයි. දැන් අපි චොක්ලට් ටිකයි රටකජු ටික එකතු කරගෙන ඉවරයි. දැන් මම අනිත් ලේයර් එක මේ විදිහට උඩින් තියලා හොඳට සීල් කරගන්නවා. මේ විදිහට රෝලින් පින් එකකින්ම මේක සීල් කරගන්න පුළුවන්. මේ විදිහට හොඳට සීල් කරගත්තට පස්සේ අපි වටේ ධාරේ අයින් කරගමු. මේ විදිහට. දැන් අපි හදාගත්ත පීසා පොකට් ටික මේ විදිහට ට්‍රේ එකෙන් පරිස්සමට එළියට අරගන්න ඕනේ. ඉතින් ගොඩක් දුරට මේක ට්‍රේ එකේ ඇලෙන්නේ නැහැ. ඔයාලට පරිස්සමට මේ විදිහට ගලවලා අයින් කරගන්න පුළුවන්. මේ විදිහට ට්‍රේ එකෙන් අයින් කරගත්තට පස්සේ මම මේක කෑලි වලට වෙන් කරගන්නවා. ඉතින් අපේ පීසා පොකට් ටික ලස්සනට ඇවිල්ලා තියෙනවා. දැන් අපි මේක oven එකේ බේක් කරගන්න ඕනේ. මම දැන් මේ විදිහට oven එකේ ට්‍රේ එක කලින්ම ලෑස්ති කරලා තියාගත්තා. තෙල් කඩදාසියක් දාලා. දැන් අපි මේ පීසා පොකට් ටික ට්‍රේ එකෙන් තියාගමු. අපේ පීසා පොකට් වල ලස්සන පාටක් එන්නේ දිය කරගත්ත බටර් ටිකක් ගාගත්තම ඔයාලට මේකට බටර් හරි නැත්නම් කිරි ටිකක් හරි ගා ගන්න පුළුවන්.
ඉතින් දැන් මේ විදිහට ඔක්කොගේම බටර් ටික ගාගත්තට පස්සේ oven එකේ සෙල්සියස් අංශක 180ට විනාඩි 10ක් බේක් කරගත්තාම හොඳටම ඇති. මේ තියෙන අපි හදාගත්ත චොක්ලට් පීසා පොකට් එක. ඉතින් හරිම ලස්සනට ඇවිල්ලා තියෙනවා. මේක හරිම ක්‍රිස්පියට තියෙනවා. ඉතින් පොඩි අය ගොඩක් ආස කරන කෑමක් වෙයි. ඔය අනිවාර්යෙන් ගෙදරදී මේක හදලා බලන්න. පොඩි අය ඉන්නවා නම් විශේෂයෙන් යාළුවට හදලා දෙන්න. ඉතින් මේක ගොඩක් හොඳට බේක් වෙලා තියෙනවා විනාඩි 10ක් වගේ පොඩි කාලයකදී. හරිම ක්‍රිස්පියට තියෙනවා. මේක ගොඩාක් රස කෑමක්. මම ඔයාලට මේක කඩලා පෙන්නන්නම් ඇතුළ මොන වගේද කියලා. ඉතින් පේනවා ඇති චොක්ලට්ුයි රටකජුයි මේක හොඳට තියෙනවා. ගොඩාක් රස කෑමක්. අනිවාර්යෙන් මේ රෙසිපි එක try කරන්න. අද වීඩියෝ එක හොඳයි නම් යාළුවන්ට බලන්න share කරන්න, වීඩියෝ එකට like එකක් දාන්න, channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා.